Hello friends, welcome back to Super Gameplay Videos. ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ Driving Simulator Sri Lanka game එකේ අලුතෙන්ම ආපු රේස් මෝඩ් අප්ඩේට් එකේ වීඩියෝ එකක්. ඉතින් රේස් මෝඩ් අප්ඩේට් එක ආවා. ඉතින් ඒකේ වීඩියෝ එක තමයි ඉතින් ඔයගොල්ලන්ට මං අද අරන් ඇවිල්ලා තියෙන්නේ මචං. ඉතින් දැන් ඔයගොල්ලන්ට Play Store එකට ගිහිල්ලා රේස් මෝඩ් අප්ඩේට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මචං අපි පොඩ්ඩක් රේස් මෝඩ් අප්ඩේට් එක ප්ලේ කරලා බලමු. හරි මචං, අපි බස් එක තෝරගමු. බැබලි බැබලි රේස් මෝඩ් කියලා. අන්න ඒක මචං ඔබා ගන්න ඕන මචං. ඔබා ගමු. ඉන්නේ චුට්ටක් මචං පාට කරලා මචං ඔබා ගමු. පාට කරලා අපි මචං ඔබා ගමු. ඉන්න ඔන්න ඔය විදිහට ඔබා ගන්න. ඊට පස්සේ ඔයාට ඕන කැමති, ඒ කියන්නේ ගේම් එකේ තියෙන මැප් එකක් දාගන්න පුළුවන්. ඉතින් අලුතෙන් ආපු මැප් එක මං දාගන්නවා මොනරාගල. ඒක සුපිරි. ඊට පස්සේ ඉතින් ඇඩ් එකක් ලෝඩ් වෙලා ගේම් එකට ඊට පස්සේ ඉතින් ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ලෝඩ් වෙනකල් ඉන්න වෙනවා චුට්ටක්. ඉන්න අම්මට සිරි මචං එක්ක පාරටම ලෝඩ් වෙලා ආවා කියන්කෝ. මේ තියෙන්නේ දැන් නේද? හරි හරි. මේ අඩෝ අලුත් බස් එකක් බං. ඕන පේනවද දන්නේ මේ දකුණු පැත්තෙන් තියෙන බස් එක අලුත් එකක් ඈ. අඩෝ මචං අර බස් කාරයෝ දෙන්න ගියා. අඩෝ මට යන්න බෑනේ බං එච්චර වේගෙන්. හැබැයි සවුන්ඩ් එක එහෙම නම් මරු ඈ. අඩෝ සවුන්ඩ් එක එහෙම මරු. ඔයගොල්ලන්ට පේනවද දන්නේ දකුණු පැත්තේ පල්ලෙහෙන් දුම යනවා පේනවා මට. දැන් නැවතුණා ඒක. ඔන්න ඔය පේන්නේ. මචං ගැම්මක් තමයි අන්න අර බස් කාරයෝ දෙන්න ගියා. මට උන් දෙන්නව නම් අල්ලන්න බැරි වෙයි. තාම මේක ගැන මචං මට පළපුරුද්දක් නෑ. ඒ හින්දා මචං මේ පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න තමයි ප්ලේ කරන්නේ. ආවේ මචං අපි යමුකෝ. 60 60 යන්. ඒ කියන්නේ මචං පාගගෙන ඉඳලා එක පාරට යනවා මචං වේගෙන්. පොඩ්ඩක් වෙලා ඉතින් පාගන්න. අන්න ඒකයි. හරි මචං. ගලකත් වැදුනා. ගලක මේ දෙපැත්තට තියෙන කණ්ඩිය. හරි අපි යන්. හරි මචං අපි ආවා මොනරාගල නගරෙට. මොනරාගල නගරෙට යකෝ ආවේ. හරි මචං මෙතනින් හරියට ගමු හරවලා. වද්ද ගන්න නෑනේ නිකන්. හරි අපි හරවලා ගමු. අරුන් දෙන්න නම් දැන් මේ මැච් එක ඉවර කරලත් ඇති. ඇයි යකෝ උන් දෙන්න ඉස්සෙල්ලා ගියපු වේගෙට. බලහන් උන් දෙන්න ගිය වේගෙ. අපි යන් අපි යන් ගැම්මට යන්. ගැම්මට යන්. හරි මචං. අපි යන්. අපට අද නම් අල්ලන්න වෙන්නේ නෑ උන් දෙන්න. ඒ වුණා කමක් නෑ මචං අපි යන්. හරි මචං ඉතින් අලුත් අප්ඩේට් එක ඕගොල්ලන්ට කොහොමද? මචං අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඕගොල්ලෝ දැම්ම ඩවුන්ලෝඩ් කරන්න ඉතින් Play Store එකේ දැන් අප්ඩේට් එක ඕගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ වාගේ අලුත් වීඩියෝ නරඹන්න මචං අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. හරි මචං ඉතින් අපි යමු. ඉතින් යනවට යනවා මචං මේ අරුන් දෙන්නව ඉතින් පහු කර ගැනීමට මට හැකියාවක් තිබ්බේ නෑ මචං.